ආයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඕගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඕගලන්ට වටිනා කියන වීඩියෝ එකක් අරගෙන ආවා. මම අද ඕගොල්ලොත් එක්ක හදන්න යන්නේ චීන ක්‍රමයට ලෙමන් චිකන් එකක්. ඒක රසවත් චිකන් එකක්. ෆ්‍රයිඩ් රයිස් එකක් එක්ක කොත්තුවක් එක්ක මේ ඕන එකක් එක්ක මේක කන්න පුළුවන්. හරිම රසවත්. එහෙනම් අපි බලමු මේ ලෙමන් චිකන් එක හදන්න මොනවද අපට ඕන කරන්නේ කියලා. අපේ මේ ලෙමන් චිකන් එක හදාගන්න ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම මේ වීඩියෝ එකට පල්ලහින් දාලා තියෙනවා ඔයගොල්ලෝ බලන්න. මම චිකන් කපාගෙන තියෙනවා මේ වගේ ස්ලයිස් වලට තමයි කපාගෙන තියෙන්නේ. චූටි තීරු කපාගෙන තියෙන්නේ. ලෙමන් ගෙඩියක පොත්ත අරගෙන මේ වගේ තීරු කපාගෙන තියෙනවා. අපිට දෙහි යුෂත් ඕනේ, සීනි, විනාකිරි, ලුණු, මී පැණි ඕනේ, බිත්තරයක්. අපිට බැද ගන්න corn starch ඕන කරනවා, corn flour, custard කුඩු චුට්ටකුත් ඕන කරනවා මේස හැන්දක් විතර වගේ. එහෙනම් අපි බලමු මේ ද්‍රව්‍යات එක්ක කොහොමද අපේ lemon chicken curry හදන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි අපේ lemon chicken curry හදාගත්තාම තියෙන්නේ මේක රසවත් chicken curryයක්. ඔයගොල්ලෝ මේ වගේ lemon chicken එකක් හදන්න, හදලා රස බලන්න අනිවාර්යෙන්ම අපිට කියලාත් එවන්න. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ ඔයගලන්ට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ වටිනා රසවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.